Hello guys, කොහොමද ඔයාලට? ඔන්න DH Mobile Accessories වෙතින් ඔයාලට අද අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එකෙන් සාමාන්‍යයෙන් වැදගත්කම කිව්වොත් සාමාන්‍යයෙන් අපිට එදිනෙදා ජීවිතයේදී ඕනි වෙන සුපිරිම ගැජට් එකක් ගැන තමයි අද මං ඔයාලට රිවිව් කරන්න යන්නේ. රිවිව් එකක් වගේ මේක අන්බොක්සිං වීඩියෝ එකක්. ඉතින් අද මම රිවිව් කරන්න යන්නේ මෙන්න මේ vintage T9 trimmer එක ගැන පොඩි රිවිව් එකක් වගේම අන්බොක්සිං වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. ඉතින් මේකේ අවසානයට මං ඔයාලට ප්‍රයිස් එක කියනවා. ඉතින් ඒ වගේම තමයි අපේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවා නම් දැන්ම subscribe කරන්න, bell icon එකත් ඔල් දාලා තියාගන්න. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් guys ඔන්න අපි දැන් vintage T9 trimmer එක unbox කරලා බලමු. ඉතින් මේ තියෙන්නේ vintage T9 trimmer එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ box එක. ඉතින් box එක සඳහන් කරලා තියෙන vintage T9 trimmer එක කියලා. ඉතින් ඒ වගේම තමයි මේකේ එහා පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ සම්බන්ධයෙන් විස්තර සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මෝටර් එක පවර් ගතිය, මේකේ තියෙන ස්ටේෂර් එක ගැන. ඉතින් ඒ වගේම ඔන්න අපි දැන් බොක්ස් එක ඇරලා අපි ගමු vintage T9 trimmer එක එළියට. ඉතින් ඊට කලින් ඔන්න ක්ලිප් එකයි ඩස්ට් එක අයින් කරන්න පුළුවන් පොඩි කෑල්ලයි. ඉතින් ඔන්න දැන් ට්‍රිමර් එක අපි එළියට ගන්නවා. ඉතින් ඔන්න ලස්සන ප්‍රීමියම් ලුක් එකක් විදිහට දෙන ට්‍රිමර් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට කලින් ඊට වගේම මේකේ ඩේටා කේබල් එක හා ඒ කියන්නේ චාර්ජ් කරන්න පුළුවන් කේබල් එක හා ඒකේ ඉන්න ඔයිල් බෝතලේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ලස්සන ප්‍රීමියම් ලුක් එකක් තියෙන සුපිරිම ට්‍රිමර් එකක් කිව්වොත් මම හරි. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් අපිට මේක යන ඕනම තැනකට පහසුවෙන් අරන් යන්න පුළුවන් ට්‍රිමර් එකක්. ඉතින් ඒ වගේම ඔන් ඔෆ් ස්විච් එක සහ චාර්ජින් පොට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ලස්සන විදිහට මේක ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම හතර හුරු බෝටි සාමාන්‍යයෙන් බරක් නැති වුණාට මේක සුපිරිම සැහැල්ලුවෙන් අපිට ඕන විදිහේ වැඩේ කරගන්න පුළුවන් සුපිරිම ට්‍රිමර් එකක් මේක. ඉතින් ඒ වගේම තමයි ඔන්න මේ ක්ලිප් හතර තියෙනවා. ඉස්සෙල්ලාම ක්ලිප් එක පටන් ගන්න සාමාන්‍යයෙන් අපි ඉස්සෙල්ලාම ගන්නවා. අපි කොහොමද පටන් ගන්නෙ 1.5 ඉඳන් 1.5 2 ඊට පස්සේ මිලිමීටර් 3 මිලිමීටර් 4 වගේ තමා ට්‍රිමර් ටික, ක්ලිප් ටික, ක්ලිප් හතර තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන විදිහට ඕන කට් එකක් මේ ක්ලිප් හතර පාවිච්චි කරලා අපිට ලස්සන විදිහට අපිට ඕන කට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් අපිට තනියම වුණත් මේක කරගන්න පුළුවන් සුපිරිම ට්‍රිමර් එකක්. ඉතින් කවුරුත් ඕනේ නෑ යන තැනකට අරන් ගිහලා පහසුවෙන් වැඩේ කරගන්න පුළුවන් සුපිරිම ට්‍රිමර් එකක්. ඉතින් ඔන්න ඉස්සරහ පෙන්වනවා වගේ ඔන් ඔෆ් ස්විච් එක තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔන් කරාට පස්සේ මේක සුපිරිම පවර්ෆුල් ගතියක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් හොඳ අතර දෙන සුපිරිම පවර්ෆුල් ගතියක් තියෙනවා මේ මෝටරේ. ඉතින් ඔයාලට වීඩියෝ එකම පේනවා ඇති. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ට්‍රිමර් එක තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේක සාමාන්‍ය තියෙන පොඩි ඩේටා කේබල් එකක්. ඉතින් අපි ලොකු දිග ඩේටා කේබල් එකක් අපි ඔයාලට ෆ්‍රී දෙනවා මේකෙන්. මයික්‍රෝ ඩේටා කේබල් එකක්. ඉතින් ඔයාලටත් මේ ට්‍රිමර් එක අපි මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් කියන්න ඕනේ මේ ට්‍රිමර් එක සාමාන්‍ය පැය 4ක් වගේ එක දිගට පාවිච්චි කරන්න පුළුවන් එක චාර්ජ් එකකින්. ඉතින් ඔයාලටත් මේ ට්‍රිමර් එකක් අවශ්‍යයි නම් අපිට WhatsApp message එකක් දාන්න. අපේ WhatsApp number එක බිංදුවයි හැත්තෑ එකයි පන්සිය තිස්හයයි හැට දෙකයි බිංදුවයි පහ. බිංදුවයි හැත්තෑ එකයි පන්සිය තිස්හයයි හැට දෙකයි බිංදුවයි පහ. ඉතින් ඔයාලත් ඔයාලගේ ඕඩර් එක අදම වෙන් කරගන්න පුළුවන්. මේ සුපිරිම ට්‍රිමර් එක අරන් පාවිච්චි කරලා බලන්න. ඒ වගේම තමයි මේක පාවිච්චි කරලා තියෙන අය දැනට ඉන්නවා නම් ඔයා පහලින් කමෙන්ට් එකක් දාන්න. මේක ගන්න ඉන්න කට්ටියට ගොඩක් වැදගත් වෙයි ඒක. ඒ කියන්නේ ඔයාලගේ අදහස, සාමාන්‍යයෙන් මේක හොඳ නරක දෙකම පුළුවන් නම් ඔයාලට පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ විදිහට ඔයාලගේ මේ සියලුම මේ බඩු ටික ඔයාලට මේ බොක්ස් එකෙන් මේ ට්‍රිමර් එකත් එක්ක ඔයාලට ලබා ගන්න පුළුවන් ඉතින් අපෙන්. ඉතින් ඒ වගේම මේකට සති 3ක වගකීම් කාලයක් අපි ඔයාලට ලබා දෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 800ක් වගේ පොඩි මුදලක්. ඉතින් 800කට ඔයාලට සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එකයි සාමාන්‍යයෙන් ඔයාලට ඩේටා කේබල් එකයි දිග ඩේටා කේබල් එකක් අපි ලබා ගන්න පුළුවන්, අපෙන් ලබා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඉක්මන් කරන්න ඔයාලට ඕන කට්ටිය දැන්ම අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා දැන් දිගටම අපිත් සමග රැඳී සිටින්න.